කොල්ලගේ වයස 21ක් වෙනකොට ගාමන්ට් එක්ක වැඩ කරන ගමන් රුපියල් 250,000කට වඩා හෙව්වා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඇත්තටම විශ්වාස කරන්න බෑ නේද? එහෙනම් මේක පොඩ්ඩක් බලන්නකෝ. මේ ඉන්නේ සංදීප. මෙයාට අවුරුදු 21යි. මෙයා මීට මාස දෙකකට උඩදී මගෙන් අහනවා අයියේ මේ දේ මටත් කියලා දෙන්න පුළුවන්ද කියලා. එහෙම කියපු මෙයා මාව හරියට දැකලවත් නැතුව, මාව හරියට දන්නේවත් නැතුව මගේ එකම එක වචනයක් විශ්වාස කරලා දවස් 20ක් කැපකිරීමක් කරන්න පටන් ගන්නවා. ඒ දවස් 20න් පස්සේ පළවෙනි රිවිෂන් ක්ලාස් එකත් ඉවර කරලා එයා මෙන්න මෙහෙම කතාවක් කියනවා. හලෝ. හෙලෝ සංදීප මල්ලි, මොකද වෙන්නේ මේ දවස් ටිකේ? ආයි කියන්න අවුලක් නෑ, ඒ වැඩ කරගෙන යනවා. නෑ දානවනේ. නෑ, ඒ ටික කරගෙන යනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දැන් ඩොලර් 10ක් වගේ හොයනවා. විනාඩි 5ක් 10ක් වගේ දානවා ඉතින් මං. ඕනේ හරි සපෝට් එක අනිවාර්යයෙන්ම දෙනවා ඉස්සරහට වැඩ ටික කරගන්න. මේ ඔය විදිය කරගත්තා වගේම අනිවාර්යයෙන් දෙනවා. හරි. ඔයා විශ්වාස කරලා තමයි, ඔයා ඔයා විශ්වාස කරලා ආවා. ඉතින් ඒකට පාඩුවක් වුණේ නෑ. මං අද ගානක් හොයනවා. එතනින් ගමන පටන් ගත්ත මේ මල්ලි සතියක් ඇතුළත ඩොලර්ස් 874ක් අර්න් කරලා තියෙනවා. ලංකාවේ මුදලින් ගත්තොත් එහෙම ලක්ෂ දෙකමාරකට වැඩි ප්‍රමාණයක්. ඉතින් වයස ගැන හිතලා ජොබ් කරන අය ගැන කවර කතාත් මේ වීඩියෝ එක බලන ඔයත් මේ විදිහට නෙමෙයි ඔයාගේම විදිහට ගොඩ යන්න කැමති නම් දාන්න මට මැසේජ් එකක් කියලා දෙන්නම් කොහොමද හරියටම සල්ලි හම්බ කරන්නේ කියලා.